මේ වගේ වීඩියෝ හැමදාම බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් පහුගිය දා පැවති නත්තල් සාජ්‍යයේදී අනුෂ්කා එයාගේ අලුත්ම අලුත් සින්දුව වෙන දෝනි සින්දුව කිව්වා. ඒක කියද්දි ඒකේ විෂුවල් එකේ හිටියේ දේශානි ඉසුරු නිසා අනුෂ්කා දේශානිට ස්ටේජ් එකට එන්න කිව්වත් දේශානි ආවේ නැහැ. කොහොම හරි කට්ටිය විහිළු කරද්දි ඉසුරු ගිහිල්ලා දේශානිව ඇදගෙන වගේ ගිහින් ස්ටේජ් එකේ තිබ්බා. දේශානිව ඇදගෙන ගියපු විදිහෙන්ම ඉසුරු කියන්නේ මොන තරම් තරහ ගන්න කෙනෙක්ද කියලා අපිට පේනවා. කොහොම වුණත් දේශානි ඒ වෙලාවේ එයාගේ තියෙන පෞරුෂය, එයාගේ ශක්තිය පේන්න හිනහ වෙලා ස්ටේජ් එකේ එයා සින්දුවට එයාගේ පාඩුවේ නැටුවා. වෙන කිසිම දෙයක් කරේවත් තරහ ගත්තේ රණ්ඩු කරේවත් මුකුත්ම නැහැ. මේ නත්තල් පාටි අලුත්ම අලුත් තොරතුරු ගොඩාක් අපි ගාව තියෙනවා. ඉතින් ඒවා බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.